යාළුවනේ ඔයගොල්ලෝ ආයිබෝවන් කියලා පිළිගන්න SLC YouTube channel එකට. ඉතින් අද මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න හදන්නේ කොහොමද හරියටම ලේසියෙන් විනාඩි 5කින් වගේ කාලයකින් වාගේ කම්පියුටරෙන්ම DJ එකක් නිර්මාණය කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයගොල්ලෝ මේ DJ හදලා ඔයගොල්ලන්ට පුළුවන් ඕනනම් සල්ලි හොයන්නත් එනගේ වෙබ්සයිට් එකකට දාලා ඔයාගෙම වැඩක් පටන් ගන්න. ඉතින් वीडियो को යන්න කලින් මතක ඇතුව පල්ලෙහා රතු පාට subscribe button එක click කරලා මාව subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරපුවම තමයි මගේ notification මම වීඩියෝ එකක් දාපුවම ඔයා ගාවට ගෙන්න ගන්න පුළුවන්. හරි එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් ඕගොල්ලෝ මේක කරන්න කලින් මෙන්න මේ virtual DJ කියලා එකක් download කරගන්න ඕනේ. ඒක ඕගොල්ලෝ මේ වැඩේ කරන්න කලින් virtual DJ කියලා මෙන්න මේ software එක download කරගන්න ඕනේ. ඉතින් ඕගොල්ලෝ ඒක download කරගන්න මම link එක පල්ලෙහා description එකේ දාලා තියෙන්නම්. ඉතින් description එකට ගිහින් ඒක download කරගන්න. ඒකේ Windows පාවිච්චි කරනවා Windows දෙන්න නැත්නම් Mac OS ලබා ගන්න. ඉතින් ඕගොල්ලෝ ඒක download කරගෙන next කියලා install කරගන්න ඒක ඕගොල්ලන්ට පුළුවන්. ඉතින් ඒකේ ඕගොල්ලෝ මං හිතන්නේ ඒකට sign up වෙන්න ඕනේ. ඉතින් sign up වෙන්න මක්කු දෙයක් නැහැ. email හරි password එක හරි දීලා sign up වෙන්න ඒක ඕගොල්ලන්ට කරන්න පුළුවන්. හරි අපි දැන් මේක open කරලා බලමු. ඉතින් මෙන්න මේ වගේ තමයි පෙන්නන්නේ. ඉතින් මෙහෙම පෙන්නන්නේ ඕගොල්ලෝ මුලින්ම මේක තමයි setup එක ඕගොල්ලෝගේ account එක මෙතනින් පෙන්නනවා. ඉතින් මෙතනින් ඕගොල්ලන්ට පුළුවන් මේකේ layout වෙනස් කරගන්න. මේක තමයි මුල්ම එක. ඉතින් ඔයා මුලින්ම පටන් ගන්න ඕන මේ starter කියන එක දාලා පටන් ගන්න. ඊට පස්සේ සාමාන්‍ය ටිකක් හොඳ performance කීකී අපි ඒවත් නිකන් open කරලා බලමු. මෙන්න ඕගොල්ලන්ට පේන කැලි වගේක් වැඩි වෙනවා. ඉතින් pro එකත් බලමු. අරිට වඩා හොඳයි. ඉතින් බලමු performance කියන එක. ඉතින් ඒකේ ඊට වඩා කැලි ගොඩක් තියෙනවා. අපි starter එකෙන් පටන් ගමු. මුලින්ම සින්දු ඇඩ් කරන්න ඕනේ. මේක drag and drop කරන්න තියෙන සින්දු. ඉතින් මම සින්දු දෙකක් දා ගන්නම්. පරණ සින්දු තමයි මං ගාව තියෙන්නේ. මම ඉතින් පරණ සින්දු දෙකක් දා ගන්නම් මේකට. හරි ඔන්න ඔහම drag and drop කරාම ඔයගොල්ලන්ට පේනවා මේ පැත්ත එක සින්දුවක් මේ පැත්ත එක සින්දුවක්. මෙන්න මේ ඉරෙන් තමයි වෙන් වෙන්නේ මෙතෙන්ට එනකම්. මේකින් මේ ඉතින් මෙහා පැත්තේව මේ සින්දුවට මෙහා පැත්තේව මේ සින්දුවට. ඉතින් මේ මැච් කියලා තියෙනවා. අපි මුලින්ම මේ දෙපැත්ත මේකම ඒවා තියෙන්නේ. ඉතින් අපි මේ පැත්තේ එකක් විතරක් කතා කරමු. මොකද ඒකේ අනිත් පැත්තේ කොපිය තියෙන්නේ. අපි බලමු මේ තියෙන සින්දුව යන ට්‍රැක් එක. මේ තියෙන්නේ ඒකම තමයි. ඉතින් මෙතන තියෙනවා pattern කියලා. සින්දු ප්ලේ කරලා බලමු. මේ ඔයගොල්ලන්ට වුණා සින්දු නිකන් ප්ලේ කරන්න මෙතනින්. මෙතන තියෙනවා ඒක ඒගොල්ලෝ මේ පිච් එක ගලප ගන්න තියෙන එක. මේක සින්දු ආපහු මුලට ගන්න එක ඔන්න පොඩ්ඩක් බලන්න. ඉතින් ඔයගොල්ලෝ දකින්න ඇති. ඉතින් මේකේ සද්ද වැඩි මගේ සද්දයට වඩා. ඉතින් ඒකින් මම සින්දු ප්ලේ වෙද්දි කතා කරන එක නවත්තනවා. ඉතින් මේක ඕගොල්ලන්ට ඕන රෙකෝඩ් කරගන්නත් පුළුවන්. මේ මෙතන ගිහින් pro හරි මොකක් හරි දාලා ඒකේ රෙකෝඩ් කරගත්ත හැකි. ඉතින් pattern බලමු අපි. පළවෙනි මේ තියෙන pattern ඔන්න ඕගොල්ලන්ට මේක play කරද්දී තේරෙයි. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති එකම නිකන් දෙතැනක පැටෙනවා වගේ සද්දයක්. ඉතින් ඕගොල්ලෝ DJ අහලා තියෙනවනේ ඒක දාන්නවා. ඉතින් මෙතනත් ඒ වගේ pattern තමයි තියෙන්නේ. අපි තව එකක් දාලා බලමු. ඉතින් මේ පරණ සින්දු වලට නම් DJ වැඩ කරන්නේ ඒක හරියට හදන්න ඕනේ. ඉතින් මෙතන අපි බලමු effects කියන එක සද්දේ මුලින්ම filter වෙනස් කරලා බලමු. ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති මේ ෆිල්ටර් කියන එක වෙනස් කරද්දී නිකන් නැචරල් ගතිය යනවා.
ඉතින් මෙතන ලූප් වෙනස් කරන්න පුළුවන්. එතකොට කොටසින් කොටස තමයි සින්දුව ප්ලේ වෙන්නේ. මෙතෙන් ගිහිල්ලා ඊළඟ කොටසකට පයින්නවා. හරි යාළුවනේ, ඉතින් ඔන්න අපි ටිකක් කතා කරා. දැන් මෙතන මේකත් ප්ලේ කරලා බලමු. මෙන්න මේ ප්ලෑන් කර කියන එක. ඉතින් ඔයගොල්ලෝ මේක පුරුදු වෙනවා ටිකක් කරගෙන යද්දි. ඔන්න අපි දාලා බලමු. ඉතින් ඕගොල්ලන්ට තේරුණා නිකන් ඉලෙක්ට්‍රික් ගතිය තියෙනවා. ඒ වගේම මේකක් තියෙනවා. මේ ලූප් මම කියලා දුන්නා. ඉතින් රෝල් ගැන බලමු. ඉතින් ඒකින් වෙන්නේ ඇත්තටම බීට් එක වෙනස් කරනවා එක වෙලාවකට විතරක්. ඒක ඔබද්දි වෙනස් වෙලා ආපහු තිබ්බ විදිහට එනවා. ඉතින් අපි ඊළඟ එක බලමු. ඉතින් ඒකේ නම් සද්ද දාන්න තමයි තියෙන්නේ මේ. ඔයගොල්ලෝ දැකලා ඇති ඒක. ඉතින් අපි ඊළඟ එක බලමු. ඒකත් සද්ද තමයි. ඒක සාද්ද තමයි. අන්න ඒ ටික අපි කතා කරා මේ ටික. ඉතින් ලූප් ගැන කිව්වා. ඉතින් මේ තියෙන්නේ ප්ලේ වෙන තැටිය ඔන්න ඕගොල්ලන්ට පේන්නේ. ඉතින් මම සද්ද පොඩ්ඩක් අඩු කරා මට කතා කරන්නත් ඕනේ හින්දා. ඉතින් ඕක අපි ඇහින්නේ නැතුව ඉතින්. ඉතින් අපි බලමු මේක වෙන සින්දුවක් දාලා බලමු. චුට්ටක් ඉංග්‍රීසි සින්දුවක් දාලා. හැමෝම දන්න එකක් දාන්න. එක දාමු. හරි බලමු. ඉතින් හැමෝම දන්න සින්දුවක්. බිලියන ගණන් views තියෙනවා. ඉතින් ඒක අපි දැන් බලමු මේකෙන් මොකද්ද කරන්න පුළුවන්. මේක ඔන්නම කරකෝල සද්ද ගත්ත හැකි. බලන්න එහෙනම් නෑ ආයේ. බලන්න ඇහෙන්න ඇති සද්ද ගත්ත හැකි. අපි දැන් බලමු මේකෙන් මොකද්ද කරන්න කියලා. ලින්ක් කරලම් බලමු එක. ඉතින් ඉතින් ඔයගොල්ලන්ට තේරෙන්න ඉතින් සින්දුවේ ස්පීඩ් එක වැඩි කර හැකි මේ තියෙන එකෙන්. ඉතින් මෙතන තියෙනවා මැච් කියලා. ඒ දෙක ප්ලේ කරද්දි භාගේ මැච් කරලා ප්ලේ කරන්න පුළුවන්. ඒගොල්ලෝ මැච් එක කරන්න පුළුවන්. ඉතින් මේකෙන් කියන්නේ මෙතන ට්‍රැක් වෙනස් කරන්න. ඉතින් මේක ඊළඟ එකට දාලා අපිට ඕනම් පුළුවන් ඊළඟ එක ප්ලේ වෙන තැන මේකෙන් හදාගන්න. ඉතින් මේ ටිකත් කතා කරා. පස්සේ අපි මෙතෙන්ට යමු. මෙතන තියෙන්නේ බේස් ඊළඟට මිඩල් අර මේවා වෙනස් කරන එක. ඉතින් වෙනස් කරලම් බලමු. ඉතින් ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති එකත්. ඉතින් මෙතන බලමු. මේ තීරුවෙන් තියෙන්නේ ඔයගොල්ලොන්ට මේ පැත්තට සද්ද වුණනම් මේක මේ පැත්තට අදින්න පුළුවන්. අපි ඒක දෙකම ප්ලේ කරලා බලමු ඒක. ඔන්න දැන් දෙකම ප්ලේ වෙනවා.
ඉතින් ඒක ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති එතනින් වෙනස් කරන්න තියෙන්නේ. ඉතින් මේක ඇවිල්ලා සද්ද වැඩි කරන එක. ඉතින් අපි ඊපස්සේ උඩ තීරුව ඉවරයි. මේකෙත් ලූප් දාන ඒවා මේ පැත්තේ තියෙන එක වම මේ පැත්තේ තියෙන්නේ. ඉතින් මෙතන තියෙන්නේ සින්දුව ප්ලේ වෙන හැටි. ඔන්න මම ඒකත් ප්ලේ කරලා පෙන්නන්නම්. ඉතින් ඕගලන්ට පේන්නේ නැති ඒක පැන පැන යනවා එහා පැත්තට. ඒ කියන්නේ සින්දුව ප්ලේ වෙනවා කියලා. ඉතින් අපි උඩ තීරුව ඉවරයි යට තීරුවට යමු. ඉතින් අපි මේ ටිකට යමු. මේ ටිකේ තමයි වෙනස් කරන්න තියෙන්නේ. ඔන්ලයින් මියුසික් ඔයාලට පුළුවන් අරන් DJ කරන්න. ඊට පස්සේ වීඩියෝ. හරි ඉතින් අපි කතා කර කර ඉතින් මෙන්න මේ ටික තමයි. ඉතින් මං කීකේ හිටියේ මෙතන ඔන්ලයින් අරගන්න පුළුවන්. DJ ලගින් අහන්නත් පුළුවන් ඔන්ලයින්. ඉතින් මෙතන මන් තෝරන් තියෙන දැන් සාම්පල් කියලා ඔයාලට පුළුවන් කස්ටම් මේ සද්දයක් දෙන්න මෙතනින්. අපි බලමු මේකෙන් මොකද්ද. හරි ඉතින් අපි කතා කර කර හිටියේ මේ යටේ කස්ටම් ඔයාලට පුළුවන් කියලා වෙනම සද්ද දාලා මේක එඩිට් කරන්න. අපි බලමු මොනවද සද්ද කියලා. ඉතින් ඕගොල්ලන්ට ඇහෙන ඇති බේස් සඩ. ඉතින් සින්දුව යද්දි නම් මේ ඔක්කොම එකට ප්ලේ කරිය හැකි. ඉතින් වෙන වෙනම යද්දි නම් බෑ මං. වෙන වෙනම ප්ලේ කරලා පෙන්නන්නම්. ඕගොල්ලන්ට තව මෙතනින් පුළුවන් මේක බීට් එක අඩු කරන්න. අන්න බලන්න. ඉතින් ඊළඟ එක බලමු. ඉතින් ඊළඟ ඒවත් බලමු. හරි ඉතින් ඒ ටිකත් අපි බැලුවා. තව මෙහෙම තියෙනවා සික්සෆෝන් වෙනම එකක්. DJ කරන අයට නම් මරු මේක. තව එක එක ඒවා තියෙනවා. පොඩි ගහන ඒවා. ඕම්බ hina වෙන ඒවා. ඉතින් වෙනම රෙකෝඩින් කරලා ගන්නත් පුළුවන්. 3, 2, 1. ඔයගොල්ලන්ට පේන ඇති මේ තරවගේ ඉන්ස්ට්‍රුමන්ට් තමයි. ඉතින් එහෙම තමයි යට වෙනම සද්ද දාන්නේ. හරි දැන් ඉතින් මම ඕගොල්ලන්ට මට පුළුවන් විදිහට එකක් හදලා පෙන්නන්න කොහොමද කරන්න කියලා ඔයගොල්ලෝ බලන් ඉන්න. වෙන සින්දුවකුත් දාන්නම් මෙතෙන්ට. තව එකක් කියන්න අමතක වුණා. ඔයගොල්ලන්ට ඕනනම් පුළුවන් මෙතෙන්ට වීඩියෝ එකක් වුණත් දාන්න.
3, 2, 1. Tengo que bailar contigo hoy. Que tu mirada ya estaba llamando. ඉතින් මම ෆුල් එකක් ඇදුවේ නෑ මට කොපිරයිට් වදී කියලා. ඉතින් ඔන්නෝම තමයි DJ එකක් කරන්නේ ඔයගොල්ලෝ ඉගෙන ගන්න ඇති කියලා මම හිතනවා. ඉතින් ඔන්නෝම තමයි DJ හදන්නේ ඔයගොල්ලෝ ඉගෙන ගන්න ඇති කියලා හිතනවා. ඉතින් තාම මාත් එච්චර මේකෙන් ඉඳ ගන්න ගත්තේ නෑ. ඉතින් මුලින්ම ස්ටාර්ට් දාලා ඔයගොල්ලෝ පටන් ගන්න කියලා ඉල්ලනවා. ඉතින් නම් අදගතුව මගේ YouTube channel එක subscribe කරන්න කියලා ඉල්ලනවා. පල්ලෙහා තියෙන bell icon එක click කරන්න. වීඩියෝ එක වටිනවා නම් යාළුවන්ට share කරන්න. අදට අපි සමු ගන්නවා.